හිතවත් සෞර්දේනි අද අපි කියන්න යන්නේ මේ මානව ඉතිහාසයේ අපිට කියන්න පුළුවන් ඉතාම ලස්සන කතාවලින් එකක්. ඒක තමයි තුවක්කුවේ කතාව. කොහොමද මේ මිනිස්සය මේ තුවක්කුව කියන ආයුධය මේ ඉතාම මූලික මට්ටමේ ඉඳලා දියුණු කරලා ටිකින් ටික අද තියෙන මේ අධිස්වංක්‍රීය ලොකු වෙඩි බලයක් තියෙන ආයුධ පද්ධතියක් දක්වා. මේ කොහොමද මේ පුංචි මේ තියෙන අඩුපාඩුකම් අගහරවාගෙන තාක්ෂණය දියුණු කරේ කියන කතාව. තුවක්කුවේ කතාව කියන විද්‍යා කතා දිගහැරම කියන අපේ මාතෘකා පෙළ යටතේ ඔබට ඔබ හමුවේ මම අරගෙන එනවා. සෞර්දේනි මේ තුවක්කුව හදන්න නෙමෙයි. නමුත් මේ සංකල්ප තුළ අපිට ඉගෙන ගන්න තියෙන දේවල් මහා විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ මිනිස්සු කොහොමද නිර්මාණශීලීව දේවල් හිතුවේ, කල්පනා කරේ සහ ඒවා ගොඩනැගුවේ කියන ඒ පද්ධතියෙන් ගොඩනැගුවේ කියන කතාව. ඉතින් අද ඔබට අරන් ඉන්නේ තුවක්කුවේ කතාවේ දෙවනි කොටස. මේ පළවෙනි කොටස යටතේ අපි කතා කරා මිනිහා කොහොමද මේ දුර විදින ආයුධ, ඒ කියන්නේ දුර සිට පහර දිය හැකි ආයුධ ගොඩනැගුවේ කියන දේ. ඒ කියන්නේ ඇට්ලටාල් වර්ගයේ හෙලි, ඊට පස්සේ දුනු සහ කතිර දුනු මේ මිනිස්සු විසින් ගොඩනගපු හැටි, ඊට පස්සේ මේවායේ තියෙන අඩුපාඩු මගහරවා ගන්න ගිනි ලන්සේ හදපු හැටි සහ මූලික තුවක්කු වර්ග හදපු හැටි අපි පළවෙනි කොටස යටතේ කතා කරා. අද දෙවනි කොටස සෞර්ධේනි අද මම කතා කරන්නේ ගිනි ලන්සේ සහ මූලික තුවක්කු වලින් පස්සේ අපිට අත්විඳින්න දක්ගෙන මේ දෙවන ඊළඟ ආකාරය. ඒ කියන්නේ අපි අද කතා කරනවා මේ වර්ධන තුවක්කු. එහෙම නැත්නම් සිංහල භාෂාවේ බොණ්ඩි කුළු තුවක්කු විදිහට අපි අත්දැකපු ලංකාවේ ඉතිහාසයේ හම්බෙන තුවක්කු වර්ගය. ඊට පස්සේ ගිනි ගල් තුවක්කු නිෂ්පාදනය සහ ඒ තියෙන කාරණාව ගැන. ඊට පස්සේ මම කතා කරනවා කොහොමද මේ කැප් තුවක්කු, අපි කියන ප්‍රිකෂන් කැප් වර්ගයේ තුවක්කු ගොඩනැගුවේ කියන කාරණාව සහ අවසානයේ රයිෆල් සහ ස්වංක්‍රීය ගිනිහවි දක්වා සම්පූර්ණ කතාව ඔබ හමුවේ අරගෙන ඉනවා. මේ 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 තාක්ෂණික වශයෙන් තාක්ෂණය මොකක්ද මේ තුළ හම්බෙට හම්බෙන කියන ඉතාම රසවත් කතාවක් නිසා. ඒ වගේම සෞර්ධින මේ පුංචි දෙයක් කියන්න ඕනේ, ඒක තමයි අවාසනාවකට මේ වීඩියෝ එකම කරන්නෙම වෙන මොකක්වත් තියෙනවන්නේ මේ මේ තාක්ෂණය ගොඩනැගෙන හැටි පිළිබඳ කතා සිංහල භාෂාවෙන් අපිට ඇත්තරම නෑ වගේ. අද මම මේක කලින් මම හොයලා නේ මේ තුවක්කුවක එහෙම නැත්නම් ඒ වගේ වෙනත් තාක්ෂණයන් කොහොමද ගොඩනැගුණේ කියන කතාවක් සිංහල භාෂාවෙන් නෑ. බොහොම අඩුයි එහෙම තියෙන්නේ. ඒවා තියෙන ඒවත් ඉතාම සංක්ෂිප්ත විදිහට තියෙන. ඉතින් කෙනෙක්ට මේකගේ දෙයක් ඉගෙන ගන්න ඕනේ කෙනෙක්ට මේක ඒක ඉගෙන ගන්න හරි අමාරුයි. පොත් සමහරලාට තියෙනවා. නමුත් ඉතින් දැන් පොත් කියවන බොහොම අඩුවනේ එහෙම නෙමෙයි. මේ අපි මේ සමාජ මාධ්‍ය භාවිතා කරලා ඕනම කෙනෙක්ට මේ ගැන දැනුමක් ගන්න පුළුවන් විදියට ඒකමයි සෞර්ධනේ මේ පුංචි වාර්තා වැඩසටහනක් විදියට කාලය අරගෙන මම මේ රූපසටහන ඇසුරෙන් මේ සංකල්ප ඔබට ඉදිරිපත් කරන්නේ. අපි හැමෝටම හොඳ තැනක ඉඳලා මේක රසවිඳින්න සහ අධ්‍යයනය පටන් ගන්න පුළුවන්. ඒ වගේම ඔබටත් වගකීමක් තියෙනවා. ඒක තමයි දැන් ලංකාවේ තුවක්කු පද්ධතිය. ගැන ඔබට යම්කිසි අත්දැකීමක් තියෙනවා. ගැන ඔබේ මුත්තාරි කවුරු හරි මේ තුවක්කු භාවිතා කරලා එහෙම නැත්නම් දැන් භාවිතා කරනවා නම් ඒ වගේ අත්දැකීම් කියන්නේ ලංකාවේ විශේෂයෙන්ම තුවක්කු වර්ග ඒව මොන ආකාරයටද අයිති වෙන්නේ සහ ඒ භාවිතය ගැන, ඒ වගේම අපේ මේක සමග සම්බන්ධ වෙන අපේ මේ හමුදාවල ඉන්න අපේ සහෝදරවරු ඉන්නවා නම් ඒගොල්ලන්ටත් පුළුවන් යම්කිසි ඒගොල්ලෝ භාවිතා කරපු ගිනියයි පද්ධති ගැන පුංචි සටහනක් යොදන්න. ඒවයි භාවිතයේකේ ස්වරූපය කොහොමද. මේ අපි හැමෝටම මේක දහස් ගණනක් මේ වීඩියෝ එක බලනවා. අපි හැමෝටම මේ සංකල්පයන් ඉගෙන ගැනීම සහ අපි හැමෝටම ඉගෙන ගන්නත් ඒවා කියවා තේරුම් ගන්න හොඳ අවකාශයක් කරගමු මේ වීඩියෝ එක. ඉතින් මේ ආරාධනාවත් ඔබ සමග කරමින් සෞර්ධිනි මගේ නම රුචිර විජේසේන. මම වෘත්තියෙන් ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරු. මම නිතරම හිතන දෙයක් තමයි මේ ගණිතයේ විද්‍යාව, දර්ශනවාදය, මේ තාක්ෂණික විෂයන් මේ මූලික සංකල්ප මත ඉඳගෙන අපි හිතන හැටි යන කියලා දෙන විෂයන් පැතිරියාම අපිට රටක් විදියට ඉස්සරහට යන්න ඉතාම වැදගත් කියලා. ඉතින් කනෙක්ට හිංසා කරන්න නෙමෙයි, නමුත් තාක්ෂණයේ ඉගෙන ගැනීම සහ රසවිඳීම සඳහා ඔබ හමුවේ අරගෙන එන්නේ තුවක්කුවේ කතාව අද දෙවනි කොටස. එනම් මම හිතනවා ඔබ මේ රසවිඳීවි කියලා. පළවෙනියටම මේ අපි කියන ෆයර්ආම්ස් පටන් ගත්තේ හෑන් කැනන් එක. හැබැයි ඉතින් මේ හෑන් කැනන් එක කියන එකත් මහා ප්‍රශ්න රාශියක් තියෙන ගිනි අවියක්. මොකද මුලින්ම මේක කොටන්න ගියාම මහා විශාල මේ තුවක්කුවක් මේක.
මේක පල්ලෙහාට දාලා වෙඩි බෙහෙත් කොටලා ඊට පස්සේ මේකට උණ්ඩයක් දාලා ආයේ මේක අතට අරගෙන මේකේ අර බෝරකට නැවතත් වෙඩි බෙහෙත් දාලා ඊට පස්සේ අර තිරයක් තියෙනවා ඒකටත් පිඹල පිඹල ඒකත් දැල්ලෝගෙන ඊට පස්සේ මිනිස්සෙක් එන මේ යුද්ධයක වේග සිද්ධ කරන්න ඕනේ. ඒ යුද්ධේ එන මිනිස්සයාට වේගෙන් මේ මහා අසරුවෙක් මහා වේගෙන් අසරුවෙක් තමන් වෙතට එනකොට මේක ඒක දිහාට කරලා ඒ වෙඩි තියෙන මිනිහා දිහාවත් බලාගෙන අර ගිනි පුළඟුව අර ඇසට තියෙන එක ලේසි වැඩක් නෙවෙයි. හරි. ඉතින් මොකද වෙන්නේ? ඔය මහා තියෙන ප්‍රශ්න අතරේ මොකද වෙන්නේ? මේවා මේක ඈත යන පළවෙනිම එක ඉන්ඇකියුරසි. මේක වෙඩි තියන්න හරි අමාරුයි. ඉලක්කයක් ගන්න හරි අමාරුයි. ඒ වගේම මේක ලෝඩ් කරන්න මසල් ලෝඩ් කරන්න මහා වෙලාවක් යනවා. ඒ වගේම මේ මොකද වෙන්නේ? මේ කලබලයට සිද්ධ කරනකොට අර ඇසේ ඇසට අපිට වෙඩි බෙහෙත් දැම නැත්නම් මේක පත්තු වෙන්නේ නැහැ. මේ මහා යුද්ධයක් මැද්දේ මේක පත්තු වෙන්න නැත්නම් තව ප්‍රශ්නයක්. ඉතින් ඔය විදිහට මහා ප්‍රශ්න රාශියක් මේ පළවෙනි හෑන්ඩ් කැනන්ස් වල තිබුණා. ඒක නිසා මිනිස්සුන්ට උවමනා වුණා මීට වඩා පහසු හොඳ ක්‍රමවේදයක් අරගෙන එන්න. ඉතින් දිගින් දිගටම මේ පිළිබඳ පරීක්ෂණ කරා. මිනිස්සු විවිධ අත්හදා බැලීම් සහ දියුණු කිරීම කරා. සාමාන්‍යයෙන් 15 වෙනි වගේ සියවස වගේ වෙනකොට ඔන්න දැන් මේ කාලේ තමයි ඔයගොල්ලන්ට තේරෙනවා අපිට පළවෙනි ලංකාවට පළවෙනි මේ විදේශ ආක්‍රමණ එන්න පටන් ගන්න. 16 15 7 වර්ෂ වගේ වෙනකොට මූලික මේවා ගැටීම් ඇති වෙන්න පටන් ගන්න. ඔන්න ඒ කාලේ වගේ වෙනකොට මිනිස්සු හැදුවා කියනවා මැච් ලොක් කියලා ගිනි අවියක්. මැච් ලොක් කියලා කියන්නේ මැච් කියන්නේ ගිනි කූර කියන එකනේ. මැච් ලොක් කියලා කියන්නේ බොහොම සරල දෙයක්. මේ මිනිස්සු අතින් අරගෙන තිරයකින් අර ඇසට මේ තුවක්කුවේ ඇහැට ගිනි තියනවා වෙනුවට බොහොම සරල ක්‍රමවේදයක් මිනිස්සු ගෙන්නවා. ඒක තමයි තුවක්කුවක් ගන්නවා. සාමාන්‍ය තුවක්කුවක් අර කලින් වගේ හෑන්ඩ් ගණන්යක් වගේ මහා බර විදියට හදන්නේ නැහැ. පොඩි මේ ගන්න එකක් හදනවා. සාමාන්‍ය ප්‍රමාණයෙන් කුඩා ටිකක් මේක. ඒ වගේම මෙහෙට සම්බන්ධ කරන ට්‍රිගර් එකක්. ට්‍රිගර් එක කියන්නේ කොකා. මේ කොකා සම්බන්ධ කරනවා. මේ කොකා කොහොමද ඒකට ඒ කොකා සහ බැඳිලා තියෙනවා මේ අර කියපු තිරේ. ආ මැච් එක. ඒ තිරේ බැඳිලා තියෙනවා. එතන මේ අපි කොකා ගස්සනකොට මොකද වෙන්නේ? එකපාර අර තිරේ ඇවිල්ලා වදිනවා අර පුංචි මේ අපි කියනවා අර ඇසට. එහෙම නැත්නම් පෑන් එකට. ඉතින් කලින්ම තිබුණෝ මේ හෑන්ඩ් කැනන්ස් වල තිබුණේ ඒ සිලින්ඩරේ උඩින්මනේ බෝර එක හදලා තිබුණේ. ඒ කියන්නේ සිදුරු හදලා තිබුණේ එහෙම නෙවෙයි. මිනිස්සු මොකද කරේ? මේක ඊටාම ඊට වඩා හොඳ සහ පහසු සහ මේ නිර්වද්‍ය ක්‍රමවේදයක් විදිහට අර සිලින්ඩරකේ පැත්තකින් පෑන් එකක් ඇදුවා. කියන්නේ මේ අපි කියන පුංචි මේ කප් එකක් වගේ පුංචි මේ ඒ වෙඩි බෙහෙත් රඳවා ගන්න පොඩි කොටසක් පෑන් එකක්. එතන මොකද කරන්නේ? ඒ වගේ මේ පෑන් එක වහන්න කෑල්ලකුත් සැද්ද. ඔන්න මොකද කරන්නේ? මසල් ලෝඩ් කරනවා. සාමාන්‍ය විදිහට කොටනවා. කොටලා ඉවර වෙලා ඊට පස්සේ අර පෑන් එකට අපිට පුළුවන් ඒ ෆ්ලෑෂ් පවුඩර් එක පොඩ්ඩක් දාන්න. දාලා ඊට පස්සේ පෑන් එක වහලා අවශ්‍ය නම් මොකද කරන්නේ? අර ඒ අර මේ පොඩ්ඩක් අර තිරේට පිඹලා එහෙම ගුණි පිළුඟු පොඩ්ඩක් මතු කරලා මොකද කරන්නේ? මේක අපිට අවශ්‍ය කරන තැනට එම් කරලා ලස්සනට දැන් ඉලක්කේ අරගෙන වෙඩි තියීමේ හැකියාව තියෙනවා. ඔන්න මැච් ලොක් කියන පළවෙනිම මේ උපකරණය මුලින්ම ආවා කියලා කියනවා. ඉතින් මේක පසු කාලිනවා ඒක මේක ඉන්දෙන්ද දිනු කරා. ඒ කියන්නේ තුවක්කුවත් ඒ කියන්නේ ෆයර්ආම් එකක් දිනු කරා ක්‍රමවේදයක් විදියට. ඒ වගේම ඒ සොල්දාදුව මේක දිගින් දිගටම සයිකල් එකක් විදියට චක්‍රයක් විදියට කරන ක්‍රමවේද පාවිච්චි කරගත්තා. ඉතින් ඒගොල්ලෝ මොකද කරේ? ඒ සම්පූර්ණ වෙඩි බෙහෙත් තමුන්ගේ ඇඟ වටා දවටගෙන මේ හදාගත්තා. ඒ වගේම උණ්ඩ ගන්න වෙනම සැක් එකකුත්, ඒ වගේම ෆ්ලෑෂ් පවුඩර් වෙනමත්, ඒ වගේම මේ තුවක්කුවේ ඇතුළට මසල් ලෝඩ් කරන්න වෙනම වෙඩි බෙහෙතුත් වෙන වෙනම ඒගොල්ලෝ ගා පුංචි කුප්පිවල ටක් ගහලා මේක අරගෙන දාලා ලෝඩ් කරලා අරගෙන පුළුවන් පළවෙනිම මැච් ලොක්. ඒ කියන්නේ ඔය පෘතුගීසි කාරයෝ ලංකාවට වෙනකොට ඔය පළවෙනිම පාවිච්චි කරපු මැච් ලොක් වර්ග. ඒ මැච් ලොක් කියන ඒ තමයි මුලින්ම අපි ගැටුනේ ඒවත් එක්ක. ඉතින් ඒවට සාමාන්‍ය මිනිත්තුවකට උපරිම කාර්යක්ෂමතාවය යටතේ මිනිත්තුවකට තුන් පාරක් වෙඩි තියන්න පුළුවන් කියන මට්ටමකට මැච් ලොක් එක ගෙනාවයි කියලා කියනවා. ඉතින් මේකේ තියෙන වාසිය තමයි අර ඉලක්ක ගැනීමට සොල්දාදුවට හොඳ අවස්ථාවක් ලැබෙනවා. තමුන්ට තනියෙන් මේක භාවිතා කරන්න පුළුවන්. අය ෆයර් කැනන් එක හෑන්ඩ් කැනන් එක වගේ නෙමෙයි. ඒ වගේම මේක
මේ හොඳ වෙපන් සිස්ටම් එකක් විදිහට එයාට භාවිතා කරන්න පුළුවන් මේකේ ඉදිරියට බයිනෙත්තුවක් උනන් සම්බන්ධ කරන්න හැකියාව තියෙනවා ඒත් ළඟට එනකොට එතනත් ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා ඉතින් ওই විදිහට දිගින් දිගටම ඇත්තනම පළවෙනි විදේශීය ආක්‍රමණිකයන් පෘතුගීසි කාලේ ලංකාවට එනකොට පළවෙනිටම අරගෙන ආවේ මැච් ලොක් තුවක් ආ ඒ විතරක් නෙමෙයි සිංගල මිනිස්සු පළවෙනිටම යුද්ධ කරේ මැච් ලොක් එක දිගටම තිබුණා මොකම පහසු වෙන්නේ ඕන කෙනෙක්ට හදන්න පුළුවන් ඉතින් මේ ඒ කියන්නේ කියනවා ඔය සුදු ඒ කියන්නේ එංගලන්ත කාරයත් එක්ක යුද්ධ කරන කාලේ වෙනකම්ම පවා මැච් ලොක් ලංකාවේ මිනිස්සුත් හද හද පාවිච්චි කර කර ඒ යුද්ධ කටයුතු වල භාවිතා කරා කියලා. ඉතින් තාම වර්සටයිල් තාම හොඳ වෙපන් සිස්ටම් එකක් විදිහට මැච් ලොක් එක ඉදිරියට ආවා. නමුත් මෙහිත් ගැටලු තියෙනවා. යුද්ධ කරන්නේ මිනිස්සු එක දිගට වේව කරගෙන ඉන්නව නෙමෙයි. හරි? යුද්ධ කරනකොට වහිනවා. ආ මඩ තියෙනවා. මඩ ගෝරුව අතර තියෙනවා. එතකොට උදේ රෑ මේ මිනිස්සු යුද්ධ කරන්න ඕනේ. සටනන් වලට එදෙන්න තියෙනවා. එතකොට මේක අපිට මේ සීරුවෙන් මේක කරගෙන බොවම සීරුවෙන් මේ තුවක්කුව ගැනම කල්පනා කරගෙන යුද්ධ කරන්න බෑ. එතකොට මොකද වෙන්නේ? මේ සමහර වෙලාවලට මේ මැච් ලොක් එක හිතන්නකො වැස්ස වැහලා තිරේ තෙමුණා. එතකොට ගිනි තියාගන්න බෑ. හරි ඒ වගේම අර පෑන් එකට වතුර ගියා. ඊට පස්සේ ඇතුළ සුද්ධ කරගෙන මේක වෙඩි තියාගන්න බෑ. ඊට පස්සේ මේ රාත්‍රී කාලේ මැච් ලොක් එක දල්වගෙන ඉන්නකොට මොකද වෙන්නේ මිනිස්සුන්ට පේනවා ඈත ඉඳලා මේ සතුරු ඉන්නව බව අර පුංචි අර ගිනි පුලිඟු වල මේකෙන් පේනවා ඉතින් මේ වගේ ප්‍රශ්න දිගින් දිගටම තිබුණා එහෙනම් අවශ්‍ය වුණා මිනිස්සුන්ට පසු කාලීනව ගොඩනගන්න මැච් ලොක් එක වෙනුවට මේ නේකඩ් ෆ්ලේම් එක තව එකක් හිතන්නකො ගිනි පුලිඟුවක් තියාගෙන ඉන්නවා සෑම විටම මේ වෙඩි බියෙත් එක කටයුතු කරනකොට ඉතින් මොකද වෙන්නේ අනතුරු සිද්ධ වෙනවා එකපාර තමන් මේවා ගිනි ගන්න පුළුවන් ආ ඉතින් ওই වගේ කටයුතු සිද්ධ වුණා කියලා කියනවා ඉතින් ඔන්න ඔය කාරණා නිසා මේ මැච් ලොක් එකක් දිගින් දිගටම අර හොඳ වෙපන් සිස්ටම් එකක් වුණාට මේක දීර්ඝ කාලීනව භාවිතා කිරීමේ ප්‍රශ්න ඉතින් ඔන්න ඔය ප්‍රශ්න මග හරවාගෙන ඉතාම සාර්ථක වෙපන් සිස්ටම් එකක් විදියට පසු කාලීනව ගොඩනගිනවා ෆ්ලින්ට් ලොක් කියන වෙපන් සිස්ටම් එක එහෙම නැත්නම් ෆයරින් මෙකැනිසම් එක. අපි ඊළඟට බලමු ඒ මොකද්ද? ඒ එහි සංකල්පය කුමක්ද කියලා. මේ ෆ්ලින්ට් ලොක් කියලා කියන්නේ ඇත්තටම මැච් ලොක් එකෙන් පස්සේ පසු කාලිනව ගොඩනගෙන ඊළඟ වෙපන් සිස්ටම් එක ෆයරාම් වල බවුල වශයෙන්ම භාවිතා කරපු ක්‍රමවේදය. දැන් මම අර කලින් කිව්වා වගේ මැච් ලොක් එක සෑම විටම නේකඩ් ෆ්ලේම් එකක් නිකන් මේ කියන්නේ නිරාවරණය වෙච්ච ගිනි පුලඟුවක් එළිය තියෙනවා. ඉතින් මේකේ ප්‍රශ්න ගොඩයි. ඒ වෙනුවට ෆ්ලින්ට් ලොක් එකක පාවිච්චි කරන්නේ ෆ්ලින්ට් එකක් කියලා කියන්නේ ඕගොල්ලෝ දැකලා තියෙනවා නේද? පර්ණ ලයිටර් වල අපි මෙහෙම මේ රෝලක් අපි කරකවනකොට ගිනි පුලඟු එළියට එන මේ කොටසක් තියෙනවා. මේකට තමයි ෆ්ලින්ට් එකක් කියලා කියන්නේ. ඒතර ෆ්ලින්ට් එකක් මොකක් හරි මේ ද්‍රව්‍යයක කියන්නේ ලෝහයක වැදෙනකොට මොකද වෙන්නේ? එහි ගිනි පුළඟු හැදෙනවා. ඒතර ෆ්ලින්ට් ලොක් එකක පාවිච්චි කරන්නේ ෆ්ලින්ට් ලොක් මේ ෆ්ලින්ට් කියන මේ කොටසක් භාවිතා කරනවා. මේක තමයි භාවිතා කරේ මේ පළවෙනියටම ගිනි පුළඟු ඇති කරලා. එතකොට මේ ෆ්ලින්ට් ලොක් එක පාවිච්චි කරනකොට සෑම විටම මේක ගිනි මේ අර මැච් එකක් පත්තු කරගෙන ඉන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ගිනි පුළඟු තියාගෙන ඉන්න ඕනේ. අවශ්‍ය වෙලාවට ඒ ක්‍රියාත්මක වීම මගින්මයි ගිනි පුළඟු ලබා දෙනවා. ඉතින් මේ ෆ්ලින්ට් ලොක් එක බොහොම සරල දෙයක් තියෙන්නේ. එතන මේකත් තමයි මසල් ලෝඩින්. ඒ කියන්නේ අර කොටන තුවක්කු වර්ගයක්. මෙහි තියෙන වෙනස තමයි සාමාන්‍ය මැච් ලොක් එකකට බොහොම සමානයි මේ කොටන තුවක්කු වශයෙන් ගත්තාම සාමාන්‍යයෙන් ඒ බැරල් එකට අපි මසල් ලෝඩ් කරලා ඒ වගේම උණ්ඩයක් ඉදිරියට දාලා මොකද කරන්නේ ෆ්ලෑෂ් පෑන් එකක් තියෙනවා. ඒ කියන්නේ අර මං කිව්වේ අර ඇස කියලා ඒ ඇසට තමයි අපි වෙඩි බෙහෙත් පොඩ්ඩක් දාන්න ඕනේ. එතන අපි ෆ්ලෑෂ් පවුඩර් කියලා සුවිශේෂ වෙඩි බෙහෙත් වර්ගයක් දානවා සාමාන්‍ය වෙඩි බෙහෙත් වලට වඩා වේගින් ගිනි අල්ලගන්න. ඊට පස්සේ මොකද කරන්නේ මෙන්න මේ පෑන් එකට සම්බන්ධ වෙන විදිහට වදින විදිහට ෆ්ලින්ට් රොක් එකක් එහෙම නැත්නම් ෆ්ලින්ට් පාෂාණයක් සහිත කොටසක් කොකෙක් වගේ පාත්තෙක් වගේ කොටසක් තියෙනවා ඒක සම්බන්ධ කරලා තියෙනවා. එතකොට වෙඩි තබන්න සුදුසු වෙනකොට අර විදිහට මසල් ලෝඩ් කරපු තුවක්කුව අපි කොක් කරලා ඒ කියන්නේ පිටිපස්සට අරගෙන මොකද කරන්නේ අර මේ අර පුංචි මේ තියෙනවා මේ යකඩ කොටසක් මේ යකඩ කොටසක් ඉදිරියට ගේනවා. එතකොට ඒ යකඩ කොටසේ තමයි අර ෆ්ලින්ට් මේ පාෂාණය වදින විදියට තියෙන්නේ. වැදිලා මොකද වෙන්නේ? සම්පූර්ණ මේ ගිනි පුලිඟු අර ෆ්ලෑෂ් පෑන් එකට වදින විදියට පාවිච්චි කරන්නේ. මේ සම්පූර්ණම කොකා ගැස්සීම මගින් මේ ක්‍රමවේදය පටන් ගන්න පුළුවන්. එතන ෆ්ලින්ට් ලොක් රයිෆල් එක.
මේ අපි කියනවා එහෙම නැත්නම් ෆයර්ආම් සිස්ටම් එක පටන් ගත්තා කියලා කියනවා. ඉතින් මෙතක මොකද වෙන්නේ? මේක තාම හොඳ ක්‍රමවේදයක්. එතකොට මෙහි ආදර නේකට් ෆ්ලේම් එකක් ඕනේ නැහැ. දැන් ඕන වෙලාවක වෙඩි තැබීමේ පහසුව මේ ෆ්ලින්ට් ලොක් රයිෆල් එකක තියෙනවා. අපි මේ ෆ්ලින්ට් ලොක් ඒවට දැන් කියනවා අලුත් නම. මේවට අපි කියනවා මස්කට්ස් කියලා. ත්‍රී මස්කටියස් කියලා ඒව අහලා තියෙනව නේද මේ කතාවක්. ඉතින් මේවට අපි කියනවා මස්කට් රයිෆල් කියලා. ඒ ත්‍රී මස්කටියස් කතාවේ තියෙන ෆ්ලින්ට් ලොක්ස්. ඒ ෆ්ලින්ට් ලොක් කියන රයිෆල් වර්ගය. ඉතින් ඒව තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේ තමයි ක්‍රමවේදය තියෙන්නේ. එතකොට සාමාන්‍ය හොඳ රයිෆල් එකක් විදිහට සාමාන්‍ය 17 වෙනි දැන් මේක සාමාන්‍ය 16 වගේ සතවර්ෂයේ තමයි ඩිවලොප් වෙන්නේ මූලික වශයෙන්. 17 සහ 18 සතවර්ෂයේ වෙනකන් සතවර්ෂ දෙකක් විතර වෙනකන් මේ ෆ්ලින්ට් ලොක් ඉතාම වේගෙන් මිනිස්සු භාවිතා කරන්න යෙදුනා. ඉතින් ඒක හොඳ ක්‍රමවේදයක්. බලන්න දිගින් දිගටම මේක බහුල වශයෙන් මේක පාවිච්චි කරා. මේකේ තියෙන රිලයබිලිටි එක නිසා. ඉතින් ඔය මේ අපි දන්න පෘතුගීසි ලන්දේසි කාර්ය වෙනකොට ලංකාවේ ෆ්ලින්ට් ලොක් ඒගොල්ලෝ පාවිච්චි කරා කියලා කියනවා. ඒක හොඳ ක්‍රමවේදයක් විදිහට. ඒ වගේම ඒගොල්ලෝ මැච් ලොක් උපකරණත් පාවිච්චි කරා කියනවා. ෆ්ලින්ට් ලොක් ඔන්න එන ලංකාවේ පළවෙනිට පාවිච්චි කරා. ඔය ගොඩාක් ෆ්ලින්ට් ලොක් රයිෆල්ස් අපිට හම්බ වෙනවා. ඔය මේ දැන් ඔයගලන්ට කෞතුකාගාරවල වුණත් ලංකාවේ නිෂ්පාදනය කරපු ෆ්ලින්ට් ලොක් රයිෆල් බලන්න පුළුවන්. මස්කට්ස් බලන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මේ ෆ්ලින්ට් ලොක් වලත් තියෙනවා විවිධ මේ ගැටලු. පළවෙනිම ගැටලුව තමයි ෆ්ලින්ට් රොක් එක. එහෙම නැත්නම් ෆ්ලින්ට් පාෂාණය මොකද කරන්නේ? දිගින් දිගටම මේක රිප්ලේස් කරන්න ඕනේ. සාමාන්‍ය 25ක් 35ක් තිබ්බයින් පස්සේ මේක අයින් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ සමහර විට ඔයගලන්ට තේරෙන දැන් ඔය මේ ඉස්සර කාලේ ලයිටර් එකක් පාවිච්චි කරනකොට වුණත් සමහරවල්ලා එකපාර ගිනි ගන්න නැහැනේ. අන්න ඒ වගේ මිස් ෆයර්ස් එනවා. අපි කියනවා ෆ්ලෑෂ් ඉන් ද පෑන්. ඒ කියන්නේ මුලින්ම මේ අර පොඩ්ඩක් අර මේ නිකන් පොඩ්ඩක් ගිනි අරගෙන අර මේ ඇතුලේ බැරල් එකට ඒ එක්ස්ප්ලෝෂන් එක යන්නේ නැහැ. ඉතින් ඒක ප්‍රශ්න. ආයතන මිස් ෆයර්ස් වෙනවා. ඒ වගේම තව කාරණාවක් තමයි මේක මැච් ලොක් වලත් තියෙනවා, ෆ්ලින්ට් ලොක් වලත් තියෙනවා. සාමාන්‍යයෙන් මේ පෑන් එකේ වෙඩි පටන් අරගෙන තප්පර භාගයක් වගේ කාලයක් යනවා බැරල් එකේ මේ වෙඩි පටන් ගන්න. එතකොට දඩයම් කරන්න ගියාම වෙඩි හඬ දෙකක් ඇහෙනවා. ඒ කියන්නේ මුලින්ම ෆ්ලෑෂ් එකේ සද්දය ඇහෙනවා. ඊළඟට මේ අනිත් මේ බැරල් එකේ සද්ද එනවා. ඒතර සතෙක් දඩයන් කරන්න වගේ කියන්නේ සතා ඉක්මනට පැල්ල යනවා. ඒ වගේම ওই අසරුවෙක්ට වගේ අපි හිතන්නකො අසරුවෙක්ට වගේ එම් කරලා නම් වෙඩි තියන්නේ. මොකද වෙන්නේ? අර අසරුවා වේගෙන් ගමන් කරනවනේ. එතකොට මේ ඉතින් පහසුවෙන් මේක කරගන්න හැකියාවක් නැහැ. ඉතින් අර ෆ්ලින්ට් ලොක් ඉතින් ওই වගේ ගැටලුකාරී තත්ත්ව තියෙනවා. ෆ්ලින්ට් ලොක් එකේ තීලඟට තියෙන ප්‍රශ්නේ තමයි ඔයගලන්ට පැහැදිලිවම පේන දෙයක්. මේකත් කොටරතුවක්. ඉතින් කොටන්න ගියාම දැන් මේ තියෙන தත්ත්වය තමයි මේක බැරල් එක ඉස් කරන්න ඕනේ සම්පූර්ණම මේක මේ අරගෙන ඊට පස්සේ මේ දාන්න ඕනේ ඇතුළට මූනිස්සම දාන්න ඕනේ කොටලා මේක මේව කරලා ගන්න ඕනේ. ඉතින් මේ ෆ්ලින්ට් සිස්ටම් එකේ තියෙන මේ ප්‍රධාන ප්‍රශ්නයක් විදිහට අපි කියනවා ෆයර් රේටින්ග්, ෆයරින් රේට් එක බොහොම අඩුයි. සාමාන්‍යයෙන් තාමත් මේ මිනිත්තුවකට 3 පාරක් එහෙම නැත්නම් 4 පාරක් විදිහට තමයි ෆ්ලින්ට් රොක් එකක උනත් කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි තව දෙයක් තමයි මේ ෆ්ලින්ට් ඇවිල්ලා මොකද නිතරම මේක ගැහි වදිනකොට ඒ තියෙන පුංචි මේ කොටස් ගිහිල්ලා අර බැරල් එක ඇතුලේ හිල වෙනවා. ඉතින් ෆ්ලින්ට් ලොක් ටිකක් සාමාන්‍යයෙන් කියන්නේ මේවා සුද්ධ කරන්න අපහසුයි කියලා. ඉතින් මේ වගේ මේ ෆ්ලින්ට් ලොක් වල ප්‍රශ්න තිබුණා කියලා කියනවා. ඉතින් ඊළඟට තමයි එහෙනම් ෆ්ලින්ට් ලොක් රයිෆල් වලින් ඊළඟ ක්‍රමවේදයට මිනිස්සු පාවිච්චි කරන්න ගියා කියලා කියනවා. මේ ප්‍රශ්න අතරින් තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි කියනවා ෆයරින් රේට් එක. ඒ කියන්නේ මිනිත්තුවකට වෙඩි 3යි නම් තියන්න පුළුවන්. ඒක හරි ප්‍රශ්නයක්. මොකද මේ හිතන්න මේ වේගෙන් වෙඩි තියාගෙන එනකොට ලොකු ෆයර් පවර් එකක් ගන්න පුළුවන්. වේගෙන් මේ වෙඩි තියන්න හැකියාව තියෙනවා නේද? ඒතර යම්කිසි හමුදාවන් දෙකක් එකට ගැටෙනකොට වැඩිපුර වේගයකින් වෙඩි තියන්න පුළුවන් හමුදාවට අවශ්‍යතාවය ඒකේ තියෙන මේ වාසිය වැඩි. ඉතින් මිනිස්සු මොකද කරේ? උත්සාහ කරා වේගෙන් මේ ෆයරින් ඒ රේට් එක වැඩි කරන්න. ඉතින් මිනිස්සු මුලින්ම කරපු දෙයක් තමයි මස්කට්ස් පාවිච්චි කරනකොට, මස්කට් රයිෆල් එහෙම නැත්නම් ෆ්ලින්ට් ලොක් රයිෆල් පාවිච්චි කරනකොට ඒගොල්ලෝ කරා ස්ට්‍රැටජි එකක්, ක්‍රමවේදයක්, උපක්‍රමයක්. අපි මේකට කියනවා වොලිෆයර් කියලා. වොලිෆයර් කියලා කියන්නේ මේ දැන් මේ යුද ක්‍රමවල මිනිස්සු පේලියට ඉන්නේ. මොකද මේ හැංගෙන්න දෙයක් නැහැ. මොකද හැංගියන්ගේ වෙඩි තියන්න හැකියාවක් නැහැ. මොකද කරන්නේ? වොලිෆයර් කියලා කියන්නේ පෙළවල් තුනක්, එහෙම නැත්නම් පෙළවල් දෙකක් ඉන්නවා මේ තුවක්කු අත දරාගෙන.
එතර එක්කෙනෙක් වෙඩි තියෙනකොට අනිත් එක්කෙනෙක් මේ ලෝඩ් කරනවා, මසල් ලෝඩ් කරනවා. ඒ වගේම තව කෙනෙක් ඉදිරියට එන්න සූදානම් ඉන්නේ. නැතර වොලිෆයර් එක. ඒ කියන්නේ මේ ෆ්‍රන්ට්ස් තුනක් තියෙන වොලිෆයර් එකක් ওই විදිහට කරන්න පුළුවන්. ඉතින් ඒතර මොකද කරන්නේ? නිතරම වෙඩි බලය. සෑම විටම ක්‍රියාත්මක වෙමින් තමයි යන්නේ. එතකොට අර තුවක්කුවක් මේ රීලෝඩ් කරන්න, මසල් ලෝඩ් කරන්න මේ සාමාන්‍ය තප්පර 20ක් වගේ ගියාට යුද මේ ඒ ෆ්‍රන්ට් එකේ, කියන්නේ ඒ පෙරමුණේ වෙඩි බලය දිගින් දිගටම පවත්වාගෙන යන්න පුළුවන්. වොලිෆයර් කියලා කියන්නේ ওই ක්‍රමවේදය. හැබැයි ඉතින් මිනිස්සු කල්පනා කරා මේ වැඩේ හරියන්නේ, මේක මීට වඩා සරල විදියක් තියෙනවා. මේ බෝතල් වලින් මේක මැද්දර දදා මේ වෙඩි බේත් දාලා කොටනවට අමතරව වෙන මේක ක්‍රමයක් තියෙනවාද කියලා මිනිස්සු කල්පනා කරා. මිනිස්සු මොකද කරේ? මේකට හොඳ සරල විදියක් කියලා මිනිස්සු මොකද කරේ? මේ වෙඩි බෙහෙත් ටිකයි ඊට පස්සේ මූනිස්සමයි එකට එකතු කරලා පුංචි පැක් එකක්, අපි මේකට කියනවා කාට්‍රිජ් එකක් කියලා. කාට්‍රිජ් එකක් හැදුවා කියලා කියන පුංචි පැක් කියන්නේ රතිඤ්ඤා වගේ එකක්. එතකොට දැන් අර බෝතල් වලින් වෙඩි බෙහෙත් දදා කොට කොට ඉන්න කතාවක් නෑ. මේ සාමාන්‍ය මේ අපි මේ හමුදාවල තමයි මේ පාවිච්චි කරා කියන්නේ. මොකද ගත්තේ? අර කාට්‍රිජ් එකක් ඒ සැක්කකින් එලියට ගත්තා. මේ කටින් මේ කාට්‍රිජ් එකේ මුල් කොටස කැඩුවා. කඩලා මොකද කරන්නේ? දානවා මේ වෙඩි බෙහෙත් ටිකක් පෑන් එකට මුලින් දානවා. ඊට පස්සේ බැරල් එකට වෙඩි බෙහෙත් ටික දානවා. ඒ කාට්‍රිජ් එක ඉස්සරහම මූනිස්සමක් තියෙනවා. මේ කාට්‍රිජ් එකයි මේ සේරම ටික එකට අර මේ අරතුවක්කුවට ඔබලා අර මේ ඩැවල් එක අරගෙන මොකද කරන්නේ? ඒක කොටල පටස් ගාලා වෙඩි දෙන්න. ඒතර සාමාන්‍ය තප්පර 20ක් යන වැඩි. සාමාන්‍යයෙන් තප්පර 15කට විතර කාට්‍රිජ් එකක් පාවිච්චි කරලා කරන්න පුළුවන් කියලා කියන්නේ. ඉතින් එහෙනම් මේ ෆයරින් රේට් එක වැඩි කරගන්න ඔන්න පළවෙනියටම කාට්‍රිජ් එකක් ආවා. ඉතින් ඕක තමයි මූලික උනේ. ඉතින් තව විදියක් තියෙනවා මිනිස්සු කල්පනා කරා මේක මේ කාට්‍රිජ් එක වැඩේ හොඳයි හොඳටම. මේක අපි මේ ඉස්සරහින් මේ කොටන තුවක්කුවක් වෙනුවට අපිට බැරිද මේකට වෙන විදියක් කරන්න? එහෙනම් මේක හිතලා පළවෙනියෙන්ම අපි කියනවා බ්‍රීච් ලෝඩින් මෙතෙන්. බ්‍රීච් ලෝඩින් කියලා කියන්නේ බ්‍රීච් කියලා කියන්නේ කඩනවා නිකන්, එහෙම නැත්නම් මැද්දෙන් යොමු කරලා ඉදිරියට එන වගේ අදහසක් නේ. බ්‍රීච් කරනවා කියලා කියන්නේ යමක් බ්‍රීච් කරනවා කියන්නේ කැඩියලා එතුල් කරනවා වගේ අදහසක්. එතකොට මොකද කරන්නේ? ඔන්න පළවෙනි බ්‍රීච් ලෝඩින් සිස්ටම්ස් ආවද? මේකේ මොකද්ද සිද්ධ වෙන්නේ? මේ මූනිස්සම ඔන්න එතකොට අර මේක සාමාන්‍ය ඉස්සරම කරා කියන්නේ කඩදාසි වලින් හැදුවා කියන්නේ. එතකොට තුවක්කුව වෙන් කරලා, එතකොට තුවක්කුව ඉස්සරහින් මූනිස්සම කොටන්න ඕනේ නැහැ. උණ්ඩය කොටන්න අවශ්‍ය නැහැ. මේ පිටිපැස්සෙන් අර අපිට අවශ්‍ය විදියට සම්පූර්ණම කාට්‍රිජ් එකම අපිට දාන්න පුළුවන් උණ්ඩයක් විදියට. එතකොට කාට්‍රිජ් මීට කලින් හදලා තියාගන්න පුළුවන් යුද්ධමය අවස්ථාවකට කලින්. එතකොට සාමාන්‍යයෙන් තප්පර 15ක් 20ක් යන වැඩේ සාමාන්‍යයෙන් තප්පර 7ක් 8ක් වගේ වෙනකොට අපිට බ්‍රීච් ලෝඩින් මෙතඩ් එකකින් කරන්න පුළුවන්. එතකොට ටග් ආර බ්‍රීච් ලෝඩ් කරා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන ලොක් මෙකැනිසම් එක ඇක්ටිවේට් කරා, එහෙම නැත්නම් ක්‍රියාත්මක කරා පහර දුන්නා. වෙඩි තිබ්බා. ඉතින් ওই විදියට ඔන්න බ්‍රීච් ලෝඩින් එකෙන් ඔන්න පළවෙනියටම පටන් ගත්තා. එහෙනම් මේ රේට් ඔෆ් ෆයර් වැඩි කරා. එතන බ්‍රීච් ලෝඩින් සහ ඒ කාට්‍රිජ් තමයි දැන් නූතන මේ උණ්ඩ. අපි කියන්නේ මේ පළවෙනියටම මේ අපි දැන් ඔය අපි දැකලා තියෙනවානේ මෙටල් කාට්‍රිජ්නේ තියෙන්නේ. දැන් තියෙන්නේ මේ අපි උණ්ඩ විදියට අඳුරගන්නේ. අන්න ඕකේ මූලිකම අවස්ථාව තමයි අපි කියන අර පේපර් කාට්‍රිජ් වල ඇත්තටම ඇතුලේ උණ්ඩ සකස් කරලා, ඒ කියන්නේ වෙඩි බේත් සහ උණ්ඩේ එකට ආපු අවස්ථාව. ඔන්න ඕක තමයි පළවෙනිම බ්‍රීච් ලෝඩින් මෙතඩ් එක කියලා මුලින්ම ආවේ. ඉතින් මේ විදිහට මේ ආයුධ පද්ධති දිගින් දිගට ඉදිරියට ආවා. ෆ්ලින්ට් ලොක් එක බහුල වශයෙන් පාවිච්චි කරා 17-18 වෙනි සියවස වෙනකන්. ඒ වගේම කාට්‍රිජ් සිස්ටම්, මේ කියන්නේ පේපර් කාට්‍රිජ් විදිහට උණ්ඩ එකට රෝල් කරලා යන අවස්ථාව බොහොම බහුල වශයෙන් පාවිච්චි කරා. දැන් මිනිස්සු කල්පනා කරා හරි දැන් මේ ෆ්ලින්ට් ලොක් එකේ තියෙන ප්‍රශ්න තමයි මේක ගෙවිල යනවා ෆ්ලින්ට් රොක් එක. ඊට පස්සේ මේකේ ඩිලේ එකක් තියෙනවා වෙඩි තියන්න ගියාම ලොක් ඩිලේ එකක් තියෙනවා. ඒක නිසා සාර්ථකව තියන්න මේක තව ටිකක් අපිට ඉම්ප්‍රූව් කරන්න බැරිද මේ කාට්‍රිජ් සිස්ටම් එකටම එකතු කරලා කියලා. ඉතින් මෙන්න මේ දෙකේ එකට එකතුවක් විදියට අපිට දකින්න පුළුවන් සාමාන්‍යයෙන් 19 වන සියවසේ වගේ වෙනකොට 800 ඊට පස්සේ 900ක් වගේ කාලේ වෙනකොට මොකද කරන්නේ මිනිස්සු මේ ප්‍රිකෂන් කැප් කියන ක්‍රමවේදය, එහෙම ඒක ලොක් එකක් කැප් ලොක් කියන ක්‍රමවේදය මේ තුවක්කුවට අරගෙන ආවා කියලා කියනවා. එතකොට කැප් ලොක් කියන්නේ මේකයි. දැන් මෙතුවක් කාලෙකට අපි දැක්කා
යම් කිසි ගිනි පුළඟුවක් දෙන්න පුළුවන් ක්‍රමයක් තමයි අපි අත්තහම මේ පළවෙනියටම මැච් ලොක් ගත්තාමත් ඊට පස්සේ ෆ්ලින්ට් ලොක් ගත්තාම ඔය අතරමැදි ක්‍රමයක් තියෙනවා වීල් ලොක් ගත්තා ඔය හැම එකෙම මොකද වෙන්නේ මොකක් හරි ගිනි පුළඟුවක් ඒ වෙලාවේ හදලා දෙන්න දේ තමයි කරන්නේ ඒ වෙනුවට මේ ප්‍රිකෂන් කැප් එකේ පාවිච්චි කරා වෙනත් ස්පෙෂල් දෙයක් ඒක තමයි කැප් එකක් කියලා මේ කුඩා කොටසක් කුඩා වෙනත් පිපුරුම් කාරකයක් වෙනම ගෙනාවා හරි කැප් එකක් කියලා කියන ඇත්තනම් මේක කැප් එකක් වගේ පුංචි කොටසක් තමයි මුලින්ම ගෙනාවේ මේකේ වෙඩි බෙහෙත් වෙනුවට මුලින්ම අරගෙන ආවා පර්ක්ලෝරේට් සහිත මලවෙනින පර්ක්ලෝරේට් තිබුණා ඊට පස්සේ මර්කරි සම්බන්ධ පද්ධති පාවිච්චි කරලා ඒකෙන් රසායනික ද්‍රව්‍ය පාවිච්චි කරලා මේ වැඩිමිට එහෙම නැත්නම් මේ පහර දීමට සෙන්සිටිව් අපි මේකට කියන්නේ ප්‍රිකෂන් සෙන්සිටිව් ඒ කියන්නේ මේ ගැටුමකට යම්කිසි මේකට මේ රසායන ද්‍රව්‍ය තියෙන සුවිශේෂත්වය තමයි මේකට යම්කිසි දෙයකින් පහර දුන්නාම ඒක පුපුරනවා එතන ප්‍රිකෂන් කැප් කියලා කියන්නේ පුංචි කැප් එකක් තියෙනවා ඒක ඇතුලේ මේ පහර දීම නැත්නම් පීඩනයට සංවේදී පීඩන සංවේදී මේ පුපුරන ද්‍රව්‍යයක් යොදලා පාවිච්චි කරන්න යෙදෙනවා එතකොට මේ ප්‍රිකෂන් කැප් ටයිප් එකේ කැප් ලොක් එක ගේම නැත්නම් ප්‍රිකෂන් කැප් තියෙන මේ ගන් එකක තියෙන විශේෂත්වය තමයි මෙතන ගිනි පුළඟුවක් අවශ්‍ය නැහැ මෙතනදී තියෙන්නේ සාමාන්‍ය පරිදි අපිට මේ තුවක්කුව ලෝඩ් කරන්න පුළුවන් කොක් කරන්න පුළුවන් ඊට පස්සේ මේ අපි ට්‍රිගර් එක රිලීස් කරනකොට ඒ මේ ඒ ඇවිල්ලා මොකද වෙන්නේ හැමර් එකක් එහෙම නැත්නම් පුංචි මිටියක් වගේ එකක් අර ප්‍රිකෂන් කැප් එකේ වදිනවා වැදුනහයෙන් පස්සේ එතන පිපිරීමක් ඇති වෙනවා ඒ පිපිරීම චේම්බර් එක ඇතුළට යනවා චේම්බර් එක ඇතුළේ තියෙන ද්‍රව්‍ය පිට වෙලා යනවා. එතකොට මේක එක්ක කාට්‍රිජ් බ්‍රීච් ලෝඩින් කරලා හදපු එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මසල් ලෝඩින් කරලා හදපු එක. කියන්නේ කොටන තුවක්කුවක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කාට්‍රිජ් එකක් දාපු එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මේක තමයි මුලින්ම හැදුවේ. ඉතින් මේක පළවෙනියටම කැප් එක දාන්න වෙනම එලියෙන් කොටසක් හදපු එකක් තිබුණා. ඉතින් මේක බොහොම හොඳයි. එතකොට මේක සාමාන්‍ය තෙතමනේ තියෙන වෙලාවක උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. තර් ෆ්ලින්ට් එකත් වහිනකොට වැඩ කරන්නේ නැහැ. දැන් ප්‍රිකෂන් කැප් එකක් එහෙම නෙමෙයි මේ කැප් එක ඇතුළේ ඉන්නේ තියෙන්නේ. ඒතර හැමර් එකක් වැදුනායි කියලා වතුර ඇතුළට යන ප්‍රමාණය අඩුයි. මේක භාවිතා කිරීම පහසුයි. ඉතින් ඒ වගේම මේ කාට්‍රිජ් එකක් තියෙන නිසා මිනිස්සු කල්පනා කරා එහෙනම් මෙහෙම දෙයක් කරන්න බැරිද? කාට්‍රිජ් එක ඇතුළෙම අපිට බැරිද කැප් එක තියන්න? එතකොට අපි කියන පළවෙනි නීඩල් ෆයරින් සිස්ටම් කියලා. ඒ කියන්නේ බ්‍රීච් ලෝඩ් කරන කාට්‍රිජ් එකක් මේක පළවෙනියෙන් පටන් ගත්ත කාට්‍රිජ් එක ඇත්තටම මේ තියෙන්නේ මේ කඩදාසි වලින් හදලා තිබුණේ. ඒකේ වෙඩි බෙහෙත් තියෙනවා. ඒකේ පිටිපැස්සේ පොඩි කැප් එකක් තියෙනවා. ඒකට පීඩනයට සංවේදී පුපුරන ද්‍රව්‍යය. එතකොට මේක ලෝඩ් කරලා ඒ හැමර් එක වදිනකොට මැද්දට මොකද වෙන්නේ? බ්‍රීච් ලෝඩ් කරපු මේ කාට්‍රිජ් එක පුපුරනවා. ඒක තමයි ඉස්සරහට යන්නේ උණ්ඩය කියන සංකල්පය. බුලට් පළවෙනියටම ඉස්සරහට ආවා. ඉතින් මේකේ බුලට් වල විවිධ වර්ග තියෙනවා. බුලට් පින් ෆයර් බුලට් තියෙනවා. රිම් ෆයර් කියන්නේ බුලට් එකේ වටේ තියෙන ඒවා පහර දීමෙන් වැඩ කරන. පින් ෆයර් කියලා කියන්නේ පොඩි මේ බුලට් එකේ අග කොනකින් පොඩ්ඩක් ඉහළට ආපු කොටසක් තියෙනවා පින් එකක්. ඒ පින් එකට පහර වදිනකොට ඒක ඇතුලේ තමයි කැප් එක වැඩ කරන්නේ. එහෙම තියෙනවා. ඊට පස්සේ සෙන්ටර් ෆයර් කියලා වෙනම මැද්ද තියෙන ඉතින් ওই වගේ ක්‍රමවේද එන්න පටන් ගත්තා මෙටල් කාට්‍රිජස් එක්ක. දැන් ඉස්සර තිබුණේ පේපර් කාට්‍රිජ්නේ. ඊට පස්සේ මෙටල් කාට්‍රිජස් එන්න පටන් ගත්තා. ඉතින් මේක ගොඩාක් ජනප්‍රිය වුණා. ඒතකොට කොටන්න ඕනේ මුකුත් නැහැ. ඒතර මිනිස්සු ගාව කාට්‍රිජ් එක තියෙනවා. පස්සේ මේක පුංචි බුලට් එකක් වගේ. ඒ කියන්නේ ඇමිනිෂන් පුංචි බුලට් එකක් මේක කෙලින්ම ලෝඩ් කරා අපිට මේ කොක් කරා ෆයර් කරා. ඒතර කොටන වැඩ සම්පූර්ණ ඉවරයි. විනාඩි තප්පර 5ක් යනකොට අපිට මේ එක ෆයරින් සයිකල් එකක් මේ සාමාන්‍යයෙන් කම්ප්ලීට් කරන්න පුළුවන් මට්ටමකට එනවා. ප්‍රිකෂන් කැප් එකක් වගේ වෙනකොට. ඉතින් ඕගලන්ට පේනව නේද? වේගෙන් වේගෙන් මේක ඉදිරියට ආවා. හැබැයි ප්‍රිකෂන් කැප් එකේ ප්‍රශ්න තියෙනවා. මොනවද දන්නවද ප්‍රධාන ප්‍රශ්න? කඩදාසි වලින් හදලා තියෙන්නේ. ඇතුළේනේ පුපුරන්නේ. මොකද වෙන්නේ? මේකෙදි අර ඇතුළේ මේව හිර වෙනවා. ඊට පස්සේ මේ ඇතුළේ ඒ කාට්‍රිජ් එක සමාල්ලාට පිපුරුනාම කොළ කඩදාසි එළියට යන්නේ නැහැ. ඒව අතින් ඇදලා මේ පොඩි කොක්කක් වගේ දාලා සමාල්ලාට අයින් කරන්න ඕනේ. ඉතින් මේ සාමාන්‍ය ෆයරින් රේට් එක වැඩි වුණාට අර වගේ ප්‍රශ්න එන හැකියාවක් තියෙන සමාල්ලාට ඇලෙනවා. ඊට පස්සේ ඒ චේම්බර් එක එක්ස්පෑන්ඩ් වෙනවා. ඔය වගේ ගොඩාක් ප්‍රශ්න මේ ප්‍රිකෂන් කැප් වල මේ රයිෆල් වල තිබුණා. ඒක නිසා මිනිස්සු මෙන්න මේක හරි වැදගත්. මිනිස්සු
ඊළඟට හොයාගත්ත ක්‍රමවේදයක් අපි කියනවා බෝල්ට් ඇක්ෂන් කියන ක්‍රමවේදය. මේක තමයි ඊළඟ තව ඇක්ෂන්ස් ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් මම මේ සරල මේ ගමන කියන්නේ බෝල්ට් ඇක්ෂන් කියන ප්‍රධාන රයිෆල් වර්ගය, එහෙම නැත්නම් මේ තුවක්කු වර්ගයේ මුලින්ම ගෙනාවා කියලා කියනවා. ඉතින් බෝල්ට් ඇක්ෂන් එක සිද්ධ වෙන්නේ ප්‍රිකෂන් කැප් එකක් තමයි වැඩ කරන්නේ. ඒතර බෝල්ට් එකක් මේ තුවක්කුවේ මේ පිටිපස කොටස ඉදිරියට පල්ලෙහාට ගමන් කරන්න පුළුවන් පොන්චි බඳ කොටසක් භාවිතා කරලා ඇමිනිෂන් එක ලෝඩ් කිරීමත්, ඊට පස්සේ තුවක්කුව කොක් කිරීමත්, ඒ කියන්නේ ස්ප්‍රින්ග් එක අර නීඩල් එකක් මං කියන ෆයරින් නීඩල් එකක් කියලා ඒකට ඒක ඇදලා තබා ගැනීමත්, ඒ වගේම මේ අපි මේක රිලීස් කරනකොට ඒ ෆයරින් පින් එක වැඩ කරන ඒ සම්පූර්ණ සයිකල් එකම කිරීමත්, අවසානයේම බෝල්ට් එක පිටිපස්සට ගන්නකොට අර පාවිච්චි කරපු මේ කලින් ස්පෙන්ට් වෙච්ච බුලට් එක, ඒක නැත්තම් මේ හිස් කොපුව ඉවත් කිරීමත් කියන මේ සියලුම සයිකල් එකට කරන්න පුළුවන් උපකරණය ආවගෙන බෝල්ට් ඇක්ෂන් රයිෆල්. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති අපි සෙල්ලම් බෝල්ට් ඇක්ෂන් වායු තුවක්කුවක් හැදුවා. මම මේක වීඩියෝ එක ඔයගොල්ලන්ට කලින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බැලුවද දන්නේ නැහැ. ඉතින් මේකේ බෝල්ට් ඇක්ෂන් ක්‍රමවේදය ඉතාම හොඳ ක්‍රමවේදයක් විදිහට අපි පාවිච්චි කරා. ඉතින් සරල ක්‍රම. ඉතින් මේ විදිහට මේ බෝල්ට් ඇක්ෂන් රයිෆල් එක තමයි දිගින් දිගටම පාවිච්චි වෙන්නේ. ඉතින් ප්‍රධාන එකක් ඔය ඉන්ෆීල්ඩ් රයිෆල් කියලා ඔයගොල්ලෝ දැකලත් ඇති. ඔය දෙවනි ලෝක යුද්ධ කාලේ වගේ වෙනකම් මේ බෝල්ට් ඇක්ෂන් බෝ බහුල වශයෙන් පාවිච්චි කරා. ඔය ඉන්ෆීල්ඩ් රයිෆල් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය බ්‍රිටිෂ්, එහෙම නැත්නම් ඔය සුද්ධ ඔය කියන්නේ එංගලන්ත කාරයෝ බහුලව පාවිච්චි කරපු රයිෆල් වර්ග වලින් එකක්. මේක බොහොම ප්‍රසිද්ධයි. තාම හොඳ රිලයබල් ෆයරින් සිස්ටම් එකක් විදිහට ඉන්ෆීල්ඩ් රයිෆල්ස් ඒවයි තිබුණේ. බෝල්ට් ඇක්ෂන් තමයි භාවිත කරන්නේ. තේරුණානේ? ඉතින් ඔය විදිහට තමයි බෝල්ට් ඇක්ෂන් වල කාර්යය ආවේ. ඉතින් සාමාන්‍යයෙන් 18-19 වගේ වෙනකොට බෝල්ට් ඇක්ෂන් පටන් ගත්තා මේ දියුණු වෙන්න. ඊට පස්සේ 20 වන ශතවර්ෂයේ වගේ වෙනකම් බෝල්ට් ඇක්ෂන් අදටත් පාවිච්චි කරන, විශේෂයෙන්ම ස්පෙෂලිටි රයිෆල්, ඒ කියන්නේ ස්නයිපර් රයිෆල් වල වගේ, ඒ වගේ වලටත් අදටත් බෝල්ට් ඇක්ෂන් රයිෆල් පාවිච්චි කරනවා. ඒ වගේම ওই බෝල්ට් ඇක්ෂන් වල තියෙන තව වැදගත් දෙයක් තමයි මේකට මේ බෝල්ට් ඇක්ෂන් රයිෆල් එකට අපිට පුළුවන් මැගසින් එකක් සම්බන්ධ කරන්න. ඒතර මැගසින් එකක බුලට්ස් කීපයක් තියෙන්න පුළුවන්. එතකොට බෝල්ට් ඇක්ෂන් එකක් ක්‍රියාත්මක කරන හැම පාරකටම මොකද වෙන්නේ? අර උණ්ඩයක් මැගසින් එකෙන් අයින් වෙලා චේම්බර් වෙනවා, ෆයර් කරනවා. බෝල්ට් ඇක්ෂන් එක ක්‍රියාත්මක වෙනකොට ඉජෙක්ට් වෙනවා. ආයේ බෝල්ට් ඇක්ෂන් එක ක්‍රියාත්මක කරන මැගසින් එකෙන් උණ්ඩයක් ඇවිල්ලා ලෝඩ් වෙනවා, ෆයර් වෙනවා, ඉජෙක්ට් වෙනවා. මේ සයිකල් එක දිගින් දිගටම කරන්න පුළුවන්. එතකොට මේ ඇක්ෂන් එක බෝල්ට් ඇක්ෂන් එක ක්‍රියාත්මක වෙනකොටම අපිට එතකොට අර බ්‍රීච් ලෝඩින් කරන එක අපින් අවශ්‍යතාවයක් නැහැ. අපි කරන්න ඕනේ නැහැ. උණ්ඩය පිරවීම අපි කරන්න ඕනේ නැහැ. ඒ ඇක්ෂන් එක විසින්ම ඒ කරනවා. ඉතින් මේ තව විවිධ ඇක්ෂන්ස් වර්ග තියෙනවා. මේ වගේ සිමිල ඇක්ෂන්, ලීව් ඇක්ෂන් තියෙනවා, බ්‍රේක් ඇක්ෂන් තියෙනවා, පම්ප් ඇක්ෂන් තියෙනවා, වගේ විවිධ ඇක්ෂන් තියෙනවා රයිෆල් වල. නමුත් ඒව නෙමෙයි දැන් බෝල්ට් ඇක්ෂන් කියන්නේ මොහොම මූලික ක්‍රමයක්. ඉතින් ඒක ගැනයි කතා කරේ. ඉතින් මේකත් හරිය වැදගත් වුණා මේ බෝල්ට් ඇක්ෂන් වල මේ ප්‍රසිද්ධතාවය සහ ප්‍රචලිතතාවය සඳහා. දැන් මේ කියන බෝල්ට් ඇක්ෂන් රයිෆල් අදටත් භාවිතා වෙනවා. බොහොම ප්‍රසිද්ධ, ඒ වගේම ප්‍රචලිත, බොහෝ දිනක් වැළඳගත්තු වෙපන් සිස්ටම් එකක් විදියට. නමුත් මේ බෝල්ට් ඇක්ෂන් වල ප්‍රශ්න කියලා කියන්නත් බෑ. මේවා ලිමිටේෂන්ස් කියලා කිව්වම නැත්තම් සීමා සහිත වීම කියලා අපි කියමු. ප්‍රධාන ලිමිටේෂන් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි හැම ෆයරින් සයිකල් එක හැම වෙඩි පාරකට පස්සේ මොකද වෙන්නේ? අපිට බෝල්ට් එක ක්‍රියාත්මක කරන්න ඕනේ නේද? එතන මේ එතකොට මොකද වෙන්නේ? හිතන්න එක වේගෙන් අපි මේ දැන් හිතන්න වේගෙන් අපිට පැත්තට චාර්ජ් කරගෙන ඉන්න සතුරු හමුදාවක් ඉන්නකොට මගේ අවධානය මම බෝල්ට් එකට දෙන්න වෙනවා. ඉතින් ඒක පුහුණුවත් එක්ක ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ මෙතනදී මොකද වෙන්නේ? අර අපිට ටග් ගාලා මේ එකපාර මේ එල්ලේ ගැනීම ටිකක් අපහසු වෙන්න පුළුවන්. ඉතින් බෝල්ට් එක ක්‍රියාත්මක කිරීමයි. ඒතර ඒක තමයි පළවෙනි එක. ඒතර පොඩි ඩිස්ට්‍රැක්ෂන් එකක් තියෙනවා. දෙවෙනි එක තමයි මේ සෑම අපි මේක මැනුවල් ඔපරේෂන්. එකවර වෙඩි තියාගෙන යන්න බෑ. හරි, හැමදෙස්සෙම බෝල්ට් එක ක්‍රියාත්මක කරලා චේම්බර් කරලා තමයි ආයෙ වෙඩි පහරක් තියන්න පුළුවන්. ඉතින් හොඳ රයිෆල් සිස්ටම් එකක් වුණාද බෝල්ට් ඇක්ෂන්ස් මේ ප්‍රධාන ලිමිටේෂන් දෙක තිබුණා. ඉතින් සමහර අවස්ථාවලදී ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ ස්නයිපර් රයිෆල් එකක් වගේ ගත්තාම එක වෙලාවේ වෙඩි මහාගාන තියාගෙන යන්න අවශ්‍ය නැහැනේ. ඉතින් ඒ ඉලක්ක කරලා වෙඩි ගන්න. එතකොට බෝල්ට් ඇක්ෂන් කියන එක කමක් නැහැ. අදටත් බහුල වශයෙන් බෝල්ට් ඇක්ෂන් රයිෆල් පාවිච්චි වෙනවා ස්නයිපර් රයිෆල්ස් විදිහට.
ඉතින් ඒ වගේ අපිට දකින්න පුළුවන්. නමුත් මිනිස්සු පස්සේ කල්පනා කරපු දෙයක් තමයි හරි. මේ බෝල්ට් ඇක්ෂන් එක අපේ මැනුවලින් මිනිස්සු කරන්නේ අපේ අතින්නේ කරන්නේ. ඒ වෙනුවට අපිට බැරිද මේ උණ්ඩයක් නිකුත් වෙනකොට ඇති වෙනවන ගෑස් එකක් මේ ගෑස් එකේ තියෙන පීඩනය පාවිච්චි කරලා මේ බෝල්ට් එක ක්‍රියාත්මක කරා කියන එක මිනිස්සු කල්පනා කරා. ඉතින් අන්න ඔය විදිහට අපි කියනවා පළවෙනි අර්ධ ස්වංක්‍රීය ගිනියවි. එතන මෙතනදි මොකද වෙන්නේ? බෝල්ට් එකක්මයි තියෙන්නේ. වෙඩි පහරක් තිබ්බයින් පස්සේ මේ උණ්ඩේ ඉස්සරහට යනවා. උණ්ඩේ අපි බුලට් එකේ මේ බෝල්ට් එක ඉස්සරහට යනවා. ඒ ඇතිවන මේ පීඩනේ ඒ ප්‍රෙෂරයිස් ගෑස් එක පාවිච්චි කරලා පිස්ටන් එක කරහා මොකද කරන්නේ? අර බෝල්ට් එක ක්‍රියාත්මක කරනවා. එතන දැන් මිනිස්සෙක්ට තමුන් විසින් කරන්න ඕනේ නැහැ. තමුන් විසින් මේ ක්‍රියාත්මක කරන්න ඕනේ නැහැ. එතන එක වෙඩි පහරක් තිබ්බාම උණ්ඩේ ඉදිරියට යනකොට ඒ උණ්ඩේ ඇතුලේ තියෙන ශක්තිය වලින් වායු පීඩනය මගින් පාවිච්චි කරලා බෝල්ට් එක පිස්ටන් එක කරා බෝල්ට් එක ක්‍රියාත්මක කරලා නැවත මේ කොක් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ නැවත වෙඩි තිබීමට සූදානම් තත්ත්වයකට ඇති කරනවා. එතකොට මොකද වෙන්නේ? එතකොට අර සොල්දාඩුවෙක්ට මොකද කරන්න තියෙන්නේ? තියෙන්නේ නිතර නිතර කොකා ගැසීම පමණයි. ඒ කොකා ගස්සන හැම මොහොතකම මොකද වෙන්නේ? මැගසින් එකකින් උණ්ඩයක් අරගෙන චේම්බර් කරලා ඒක ෆයර් කරලා ඉජෙක් කරනවා. ඉතින් මේ පීඩනේ ඒ බුලට් එක ඇතුලේ තියෙන වායුවල පීඩනේ නැවත බෝල්ට් ඇක්ෂන් රයිෆල් එකේ ක්‍රියාකාරීත්වය අපි කියනවා සෙමි ඔටෝමැටික් රයිෆල් කියන ක්‍රමවේදයට මුලින්ම. ඊට පස්සේ ඕකෙන් නැවතරෙත් නැහැ. ඉතින් මිනිස්සුන්ට එක වෙඩිල්ල තියෙන්නේ ඉන්න නැතුව එක පාර මෙහෙම කොකා ගැස්සුවම දඩබඩ කාලා වෙඩි තියාගෙන යන්න. අපි කියන ෆුල් ඔටෝ, ඒ කියන්නේ ෆුලි ඔටෝමැටික් රයිෆල් කියන තත්ත්වයට මිනිසුන්ට ඕනේ වුණා. එතකොට මොකද වෙන්නේ? සිද්ධ වෙන්නේ වෙඩි තියනකොට ඒ ඇතිවන උණ්ඩේ ඇතිවන පීඩනය මගින් පිස්ටනයක් ක්‍රියාත්මක කරලා ඒ පිස්ටනය මගින් බෝල්ට් ඇක්ෂන් එකක් දිගින් දිගට පහර සිද්ධ කිරීම කරනවා. හා ඉතින් ඕක තමයි මූලිකම ක්‍රමවේදය ෆුලි ඔටෝමැටික් රයිෆල් එක. ඉතින් මේක තමයි බහුල වශයෙන් අදත් වෙනත් වෙපන් සිස්ටම්ස් තියෙනවා. මේ ඉතින් ඔය ඉලෙක්ට්‍රික්ලි පාවිච්චි කරන කියන්නේ විද්‍යුතය පාවිච්චි කරලා කරන ක්‍රමවේද තියෙනවා. ඒ ඇරුණාම අදටත් ෆුලි ඔටෝමැටික් වෙපන් සිස්ටම් එකක් ගත්තාම සිද්ධ වෙන්නේ ඒක බෝල්ට් ඇක්ෂන් නම් බෝල්ට් ඇක්ෂන් තියෙනවා, හැමර ඇක්ෂන් තියෙනවා, ඒවා තියෙනවා. නමුත් සිද්ධ වෙන්නේ වායුවේ පීඩනය භාවිතා කරලා පිස්ටන් එකක් ක්‍රියාත්මක වෙලා බෝල්ට් එක ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ විදිහට තමයි ෆුල් ඔටෝමැටික් රයිෆල් එකක් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ විවිධ ෆයරින් බෝල්ට් ඇක්ෂන් එකේ බෝල්ට් එක සඳහා සිද්ධ වෙන ඩිලේ එකක් තියෙනවනේ. ඒක අවම කරගන්න ගැට්ලින් ගන් කියලා මේ බට ගණනාවක් එකට සම්බන්ධ කරපු වෙපන් සිස්ටම්ස් තියෙනවා. ඉතින් මේ වගේ වෙඩි බලය වේගය, ඒ කියන්නේ තප්පරයකට තියන්න පුළුවන් වෙඩි ප්‍රමාණය මහා විශාල ගාණක් මහා භයානක යුද්ධ පද්ධති විදියට භාවිත කරනවා. රයිෆල් පද්ධති විදියට, රයිෆල් නේ මේවට කියන්නේ මැෂින් ගන්ස් කියලා විදියට පාවිච්චි කරනවා අදට. ඉතින් සවුරු දෙන්නේ ඕක තමයි තුවක්කුවේ කතාව. ඉතින් ගොඩාක් කාලය යන්න ඇති. නමුත් රසවත් කතාවක්. කොහොමද මේ පද්ධති එකින් එකට දියුණු කරගෙන ආවේ කියන කාරණාව මම හිතනවා ඔයගොල්ලෝ රස විඳින්න ඇති. මේ කාරණා මේ පද්ධති කොහොමද මිනිස්සු දියුණු කරේ කියන කාරණාව ගිනුගල නැවතත් කියනවා. මේ යුද්ධය ග්ලෝරිෆයි කරන්න නෙමෙයි. නමුත් මෙහි තියෙන විද්‍යාත්මක ක්‍රමවේදය සහ මිනිස්සු මේ ප්‍රශ්න විසඳපු හැටි ගැන තීරුම් ගැනීම සඳහා පමණයි. ඉතින් නැවතත් අපි මේ වගේ වැඩසටහනකින් හමු වෙමු. එතකන් ඔබට බොහොම ස්තුතියි මේ වැඩසටහන සමග සම්බන්ධ වුණාට.